ඇත්තට රටට වටින සේවයක් මේ පළාතේ බෞද්ධ මධ්‍යස්ථානයකට තියෙන මේක විතරයි. ආවට පස්සේ හිතට හයියක් එනවා. ඉතින් අපේ ජාතිය අපිට මෙතන වෙලා තියෙන දේවල් කවුරු කවුරුත් ඊට බහින්න ඕනේ. ජාතිය වෙනුන් අපි ඉදිරිපත් වෙන්න ඕනේ කියලා අපිට දැන් හිතෙනවා. මේ ප්‍රදේශයේ මේ ස්ථානය ලොකු වටිනාකමක් තියෙන තැනක්නේ. එතකොට මේක රජයේ මගිනුත් මේක ආරක්ෂා කිරීමේ යුතුයකම. මේකට ආණ්ඩුව ඉදිරිපත් වෙන්න ඕනේ. අපි කොළඹ ඉඳලා මේ කිසිම දෙයක් අපි දැනගෙන හිටියේ නෑනේ. යුද්ධ කරනවා, ඒ9 පාර වහනවා. අපි එහෙම හැව්වට මං අද තමයි මේක මේ පැත්තට ආවේ. මම නැති වුණා සිංහල කියන රට අපිට ඒවා තියෙන්න ඕනේ. ජාතිය කියන එක සිංහල ජාතිය කියන එක ඇඟට ආයමට අද. ඇත්තම සිංහල අම්මලගෙන් ඉල්ලා හිටුණා. දරුවා අඩුම මම රජේනුත් කියලා හිටුණා. මේක උපත් පාලන කරන්න එපා. අඩුම ගාන ළමයි 3 දෙනෙක් පවුලක නැත්තා. හැමෝටම ඇවිල්ලා මෙතන වන්දනාමාන කිරීමේ ජාතික ආරක්ෂාව ආණ්ඩුව විසින් සපයා දිය යුතුයි. අපි සිංහල ජාතියක් හැටියට අපිට අභිමානයක් තියෙනවා. ඒ අභිමානය රැක ගැනීම සඳහා මේ බෞද්ධ මධ්‍යස්ථාන රැක ගන්න ඕනේ. මේ බෞද්ධ ඉතිහාසය කියන්නේ අපේ මුල් ආරම්භය. එයාලත් එක්ක මට නම් කිසිම වෛරයක් නැහැ. මම කියන්නේ හැබැයි හරිම වේදනාවක් දැනුණා. ඇඟ හිරි වැටුණා. ඔළුවේ ඉඳන්ම හිරි වැටුණා. මගේ ඇත්තම කියනවා මගේ ඔළුවත් හිරි එක්කම හිරි වැටුණා. සන්තෝෂයි හොඳයි. සිල් ගන්නත් අමුතු පන්සලකට ආවේ. රාජගිරි. බොරැල්ලි ඉඳලා. බොරැල්ලි ඉඳලා මොකද හිතෙන්නේ අද? බොරැල්ලි. සතුටක් ගොඩ ලොකු සතුටක් මේ වගේ මේ විහාරස්ථානේ දැක්කම පුදුම ආසාවක් ඇති වුණා. ලොකු සතුටක් පුතාලට ලොකු පිනක් මේ කරගත්තේ ඇත්තටම කියනවනම් පුතාලට පිනක් ජාතිත් පිනක් අපි මෙහෙම එක් කරගෙන ආවගේ මේ ගමනකට සම්බන්ධ කරගන්න. තරුණයි ඉදිරිපත් වෙලා මේ වගේ දේවල් ඉස්සරහට කරගෙන ගොඩක් හොඳයි. දිනු වෙන්න ඕන. අපේ ආගම දහම හැමදේම දිනු රට ජාති ඔක්කොම දිනු කරලා ගන්න ඕන තරුණ පරපුර. යාපනයාවට මේ වගේ තැනකට ඇවිල්ලා තිබ්බේ නැහැ. මේ මගේ මුල්ම ගමන. යාපනයේ කන්කසන්තුරේට ඇවිල්ලා දිනවා මෙහෙට ඇවිල්ලා නැහැ. මේ පළවෙනි පාර මේ ආවේ මේ පන්සලට ගොඩාක් හොඳයි. පුතාලට ගොඩාක් පිං ආයෙ එන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මට හරිම සතුටුයි පුතා මේ වගේ තැනකට මම මේ ආවමයි. ඒ කියන්නේ මොකද? ගොඩාක් හොඳ පන්සලක්. ගොඩාක් හොඳයි. ඕගොල්ලෝ මේ සහභාගී වෙලා කරන දේ ඕගලන්ට ගොඩාක් පිං කියලා තමයි කියන්න තියෙන්නේ. අපිට කියන්න තියෙන එක තමයි ප්‍රාර්ථනා කරන පුතා ඊළඟ වසරෙත් එන්න ලැබෙන්න කියලා. බලන්න ශක්තිය ධෛර්යය ලැබෙනවා නම් අපි එක්කගෙන එන්න මේ වගේ ගමන. සංවිධානය කරපු මහත්තයටත් ගෙනාවු සංවිධානයෙන් ගෙනපු දරුවන්ටත් ගොඩක් පිං. දැන් මේ වෙනකොට තිස්ස රාජමහා විහාරයේ වෙසක් පුන් පොය නිමිති කොටගෙන සීල සමාදන් වැඩසටහනට සහභාගී වන පින්වතුන් ඉන්න අපි විස්තර ටිකක් අහලා බලමු ඔවුන්ගෙන් කොහොමද තත්ත්වය කියලා. අම්මේ කොහෙන්දලාද ආවේ? බොරැල්ලි ඉඳලා. බොරැල්ලි. අද මොකද යාපනයේ තිස්ස විහාරය ඇවිල්ලා? සන්තෝෂයි හොඳයි. සිල් ගන්නත් අමුතු පන්සලකට ආවේ. හොඳයි. අම්මා කොහෙන්දලාද ආවේ? රාජගිරි. අම්මා කොහෙන්දලාද ආවේ? බොරැල්ලි ඉඳලා. බොරැල්ලි ඉඳලා මොකද හිතෙන්නේ අද? බොරැල්ලි. සතුටක් ගොඩ ලොකු සතුටක් මේ වගේ මේ විහාරස්ථානේ දැක්කම පුදුම ආසාවක් ඇති වුණා. ලොකු සතුටක් පුතාලට ලොකු පිනක් මේ කරගත්තේ ඇත්තටම කියනවනම්. අපිට හරි වෙහෙස කර ගමනකින් පස්සේ ඇවිල්ලා අද රාජගිරි ඉඳලා එනවා කියන්නේ කිලෝමීටර් 600ක් විතර 700ක් විතර වගේ. ඔව්. ගොඩක් දුර අපි මේ පිනක් පුතාලට පිනක් ජාතිත් පිනක් අපි මෙහෙම එක් කරගෙන ආවගේ මේ වගේ ගමනකට සම්බන්ධ කරගන්න. මේ වගේ කරගෙන එනවා ලැබේවා කියලා. ලබනවරුද්දට එක්ක නේද? ඔව්. අය අම්මා කියන්නේ තියෙනවා. ඔව් තරුණයි ඉදිරිපත් වෙලා මේ වගේ දේවල් ඉස්සරහට කරගෙන ගොඩක් හොඳයි. දිනු වෙන්න ඕන. අපේ ආගම දහම හැමදේම දිනු රට ජාති ඔක්කොම දිනු කරලා ගන්න ඕන තරුණ පරපුර. දැන් අපි යාපනයාවට මේ වගේ තැනකට ඇවිල්ලා තිබ්බේ නැහැ. මේ මගේ මුල්ම ගමන. යාපනයේ මේ කොතනද මේ ඉන්නේ අපි? කංකසන්තුරේ. කංකසන්තුරේ. තිස්ස විහාරේනේ. විහාරය කියන්නේ. කන්කසන්තුරේට ඇවිල්ලා දිනවා මෙහෙට ඇවිල්ලා නැහැ. මේ පළවෙනි පාර මේ ආවේ මේ පන්සලට ගොඩාක් හොඳයි. පුතාලට ගොඩාක් පිං ආයෙ එන්න ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අම්මේ මට හරිම සතුටුයි පුතා මේ වගේ තැනකට මම මේ ආවමයි. යාපනයේ නම් දවස් 15 දවස් 7 ඕම ඉඳලා තියෙන උනට මේ වගේ ස්ථානයකට ආවේ නැහැ. මට හරියම ආසාවක් තියෙනවා. මගේ අක්ක තමයි මාව එක්කගෙන ආවේ. එහෙමනේ. එතකොට මෙතෙන්ට ආවහම මෙතන මේ තියෙන අර ආධ්‍යාත්මික ගතිය ගැන මොකද හිතෙන්නේ? හරිම ආසාවක් හිතෙනවා. ඒ කියන්නේ මොකද? ගොඩාක් හොඳ පන්සලක්. ගොඩාක් හොඳයි. ඕගොල්ලෝ මේ සහභාගී වෙලා කරන දේ ඕගලන්ට ගොඩාක් පිං කියලා තමයි කියන්න තියෙන්නේ. අපිට කියන්න තියෙන එක තමයි අපි ප්‍රාර්ථනා කරන පුතා ඊළඟ වසරෙත් එන්න ලැබෙන්න කියලා. අනිවාර්යයෙන්ම. ඔයාලට ශක්තිය ධෛර්යය ලැබෙනවා නම් අපි එක්කගෙන එන්න මේ වගේ ගමනක්. අම්මේ ඉතින් කියන්නකෝ කොහොමද වැඩසටහන ගැන මොකද හිතෙන්නේ? තරුණ පුතේ සංවිධානය කරපු මහත්තයටත් ගෙනාවු සංවිධානයෙන් ගෙනපු දරුවන්ටත් ගොඩක් පිං. මේ වන්දනා මේ සහභාගී කරගත්තට මේ වන්දනාවට. යාපනයේ කංකසන්තුරේ තිස්ස විහාරය ගැන මේ සීල සමාදන් වැඩසටහන කරනවා. ඒ ගැන මොකක්ද ඔබතුමියගේ අදහස? ඇත්තට රටට වටින සේවයක්.
මොකද මේ පළාතේ බෞද්ධ මධ්‍යස්ථානයකට තියෙන මේක විතරයි. ඒ නිසා මේක ආරක්ෂා කරගන්න එක අපේ යුතුයකමක්. ඒ යුතුයකමේ හැටියට තමයි අපි ඇවිල්ලා මෙතන අදට මේ සිල් සමාදන් වෙන්න හිතුවේ. තාවට පස්සේ හිතෙනවා මේකේ වටිනාකමක් තියෙනවා කියලා. ජාතිය වෙනුවෙන් ඉතින් ආවට පස්සේ හිතට හයියක් එනවා. ඇත්තටම මගේ දරුවවත් කවුරුත් දන්නේ නැහැ. මේව දැක්කොත් අපේ දරුවෝ දැන් මේ වෙනකොට පිටරටවල වල ඉන්නේ බය වෙනවා. නමුත් දැන් තමයි අපිත් දන්නේ. මොකද මගේ ළමයා වුණත් දැක්කොත් දැනගන්න ඕනේ අම්මා නැත්තම් බොරු කියලාවා කියලා හිතනවා. මේ නමුත් ආවට පස්සේ හිතට හයියක් තියෙනවා. ඉතින් අපේ ජාතිය අපිට මෙතන වෙලා තියෙන දේවල් කවුරු කවුරුත් ඊට බහින්න ඕනේ. ජාතිය වෙනුවෙන් අපි ඉදිරිපත් වෙන්න ඕනේ කියලා අපිට දැන් හිතෙනවා ඉතින්. මේක ඇත්තටම මේ ප්‍රදේශයේ මේ ස්ථානය ලොකු වටිනාකමක් තියෙන තැනක්නේ. ශ්‍රී මහා බෝධීන් වහන්සේ මෙතෙන්ට වැඩමවලා මෙතන ඉඳන් තමයි අනුරාධපුරයට වැඩමවලා තියෙන්නේ. එතකොට මේක අපේ ජාතිය හැටියට පුරා විද්‍යාත්මක ස්ථානයක්. එතකොට මේක රජයේ මගිනුත් මේක ආරක්ෂා කිරීම යුතුයකමක්. දැනට මේ වටේ ඉන්න අය මේ පරිසරය ගොඩක් දුරට මේ අවහිර කරගෙන පන්සල දක්වා ඇවිල්ලා තියෙනවා මේ ආක්‍රමණය කරමින්. දැන් ඒ පන්සලට අයිති විහාරස්ථාන භූමිය මේක ඇත්තටම සුද්ධ භූමියක් හැටියට වෙන් කර දෙනවා නම් ආණ්ඩුව ඇත්තටම අපි අගයන්න ඕනේ ඒ වගේ දෙයකට යොමු වෙනවා නම්. මේකට ආණ්ඩුව ඉදිරිපත් වෙන්න ඕනේ. මොකද මේකවල අපි කියපුවා අපි දන්නවනේ දැන් අද. අපි කොළඹ ඉඳලා මේ කිසිම දෙයක් අපි දැනගෙන හිටියේ නෑනේ. යුද්ධ කරනවා A9 පාර වහනවා. අපි එහෙම හැව්වට මං අද තමයි මේ පැත්තට ආවෙත්. ඉතින් එතකොට මෙයාලගේ මොනවද මේගොල්ලෝ කිව්වේ? මෙයාලා මොනවද මේගොල්ලන්ගේ හයිය, මේගොල්ලන්ගේ ශක්තිය, මේගොල්ලෝ අපිට කොහොමද සලකන්නේ සිංහල ජාතියක් විදිහට? මේගොල්ලෝ දැන් මුළු ඔක්කොම අත්පත් කරගෙන ඒගොල්ලෝ කියනවා ඒගොල්ලන්ගේ ආණ්ඩුවත් ඒගොල්ලන්ගේ කියනවා. අන්න ඒ වෙච්චනේ හරි වේදනාවයි අපිට. මොකද අපි ඔක්කොම එකතු වෙලා දමිළ ජනතාව, සිංහල ජනතාවත්, මුස්ලිම් ජනතාවත් හැමෝම එක කට්ටියක් කියලා හිතලා. නමුත් මේ මෙතන තියෙන්නේ දැන් එයාලා එහෙම නෙමෙයිනේ අපිට කතා කරන්නේ. එයාලා අපිට කතා කරන්නේ මේක අපේ ආණ්ඩුව කියලා. කියන්නේ දමිළ ජනතාවගේ ආණ්ඩුව කියලා. ඉතින් මේකට අපි කියනවා කරුණාකරලා අනුර කුමාර දිසානක මහත්මයා මේකට ඉදිරිපත් වෙලා අපිට මේ උත්තරේ දෙන්න. මොකද මේ අපි මේ කන්දකට හැයිච්චි අපි දන්නේ අපි මෙච්චර කල් දැනගෙන හිටියේ නෑනේ. මේක දමිළ ජනතාවගේ ආණ්ඩුවක් කියලා. ඒ නිසා මේ අපි අනුර කුමාර දිසානක මහත්මයාගෙන් තමයි මම මේක කියන්නේ. මොකද මේ පක්ෂය පාට ભેදයක් නැතුව තමයි කියන්නේ. මොකද ඇත්තටම මේ ඇඟ හිරි වැටෙනවා. මේ වේදනාවයි. මගේ දරුණා ලංකාවේ නැහැ. ඒ ළමයින්ට විදේශ මේවා තිබ්බත් මේකේ අපි මම නැති වුණත් සිංහල කියන රට අපිට අපේ මේ බෞද්ධ මේවා ඉතින් පරණ ඒවා තියෙන්න ඕනේ. මොකද අද තමයි මේ දරුණු විදිහටම යුද්ධ කිව්වට මම දැනගෙන හිටියේ නෑ යුද්ධ කියන්නේ මොකක්ද කියලාවත්. ඇත්තටම අපි කොළඹනේ හිටියේ. යුද්ධ කියන්නේ ෆෝන් මේකෙන් බලනවා අන්න ගහනවා අයියෝ මේව වෙනවා අයියෝ කියලා අර අනුකම්පාවක් ඇති වෙනවා. ඒ පැත්තට ඩැමේජ් වුණත් මේ පැත්තට ඩැමේජ් වුණත් අපි හැමතිස්සෙම කඳුළු සැලුවා මිසක් මේක නෑ අපි අන්තවාදුනේ. අපිට තැමිල් කට්ටියට තුවාල වුණත් අපි කියන අයියෝ පව් නේද මිනිස්සු නේද අනේ අර ළමයි නේද මේ පැතුණත් අනේ අපේ ළමයි නේද ඔක්කොම අපේ දරුවෝ නේද අපේ නේද කියන තමයි අපි දුක්ුනේ ටීවී එකෙන් බල. නමුත් අද මේගොල්ලෝ අපිට කතා කරපු විදිහ, අද මේගොල්ලෝ අපිට සැලකපු විදිහ අපේ ආණ්ඩුවක් අපේ මේක කියලා වෙන් කරලා අපි කවදාවත් අපේ පළාතේ ඉන්න මේ දමිළ ජනතාවට අපි කවදාවත් නෑ අපේ යාළුවෝ ඉන්නවා දමිළ යාළුවෝ අපි කවදාවත් අපි මේ දමිළ ජනතාව කියලා වෙනසකට අපි කතා කරලා නෑ. ඒක සැබෑ සහජීවනයේ තියෙන සිංහල බෞද්ධය ළඟ විතරයි. ඔව් ඒක ඇත්ත. මොකද අද ඒක අපිට ඔප්පු කරලා පෙන්නවා. අපි කොළඹ හිටපු මම විශේෂයෙන් අපි කිව්වොත් ගොඩක් මම ඇත්තටම මේක අද තමයි ජාතිය කියන එක සිංහල ජාතිය කියන එක ඇඟට ආයෙමට අද. මෙතෙන්ට ආවමනේ. අද තමයි මොකද මේ දේවලුත් එක්ක අද තමයි සිංහල ජාතිය කියන එක ඇඟට ආවේ. අයි මේ සිංහල ජාතිය මේ විදිහට පිරිහෙන්නේ කියලා මං ඇත්තට මටත් ඉන්න එක දරුවයි මං ඇත්තම සිංහල අම්මලාගෙන් ඉල්ලා හිටුණා. දරුවා අඩුම මම රජේනුත් කියලා හිටුණා. උපත් පාලන කරන්න එපා. අඩුම ගාන ළමයි 3 දෙනෙක් පවුලක නැත්තා. ඒකයි අපේ මේක හදන්න කියලා. මොකද අද තමයි ඒ තීරණේ මගේ ඇඟට වැදුනේ. මටත් ඉන්න එක දරුවයි මං බොරු කියන්නේ. ඒ වුණත් ඒක වැරදි. මම ජාතියක් හැටියට ඉල්ලා හිටිනවා මේ ස්ථානයේ රැක ගැනීම සඳහා ඔබ හැමදෙනාම මෙතන ඇවිල්ලා පුද පූජා පවත්වලා මේ තැන ජාතිය හැමෝටම අර හයිලයිට් කරනවා කියන්නේ මේක විශේෂ ස්ථානයක් බවට පත් කරලා ලංකාවේ බෞද්ධ ජනයා මෙතෙන්ට ඇවිල්ලා මේක එක්සේසත් කරන්න උත්සාහ කරනවා නම් අපි ඇත්තටම අගය කරන්න ඕනේ. හැමෝම අන්තිමට මං ඉල්ලා හිටින්නේ හැමෝම මේ ස්ථානයේ නරඹන්න මේ ස්ථානයේ පූජනීය ස්ථානයක් හැමෝටම ඇවිල්ලා මෙතන වන්දනාමාන කිරීමේ ජාතික ආරක්ෂාව ආණ්ඩුව විසින් සපයා දිය යුතුයි. බොළඳ කතා පැත්තක තියලා අපි ජාතියේ ප්‍රණාමය ජාතියේ මාන්නේ කියන එක අපිට ඒක අවශ්‍යයි. අපි සිංහල ජාතියක් හැටියට අපිට අභිමානයක් තියෙනවා. ඒ අභිමානය රැක ගැනීම සඳහා මේ බෞද්ධ මධ්‍යස්ථාන රැක ගන්න ඕනේ. මේ බෞද්ධ ඉතිහාසය කියන්නේ අපේ මුල් ආරම්භය.
අපේ මේ සංස්කෘතියේ ආරම්භය අපේ ශිෂ්ටාචාරයේ ආරම්භය නිසා මේක රැකගන්න සියලු දෙනාගේම සහයෝගය අවශ්‍යයි හැමෝම මෙතෙන්ට ඇවිල්ලා වන්දනාමාන කරන හැටියට මම ඉල්ලා සිටිනවා. දැනට උනත් ඒගොල්ලෝ කිව්ව දේවල් කොච්චර වුණත් අපිට වෛරය එන්නේ නැහැ. අද සිල් සමාදන් වෙලා අවශ්‍ය අප්පොයි දැසේ. එයාලත් එක්ක මට නම් කිසිම වෛරයක් නැහැ. මම කියන්නේ හැබැයි හරිම වේදනාවක් දැනුණා. ඇඟ හිරි වැටුණා. ඔළුවේ ඉඳන්ම හිරි වැටුණා. මගේ ඇත්තම කියනවා මගේ ඔළුවත් හිරි එක්කම හිරි වැටුණා. නමුත් ඒත් වෛර කරන්නේ නැහැ අපි කියන්නේ එන්න වඳින්න මේකට එන්න අපිත් එක්ක වඳින්න එන්න අද උනත් ඔය ඇවිල්ලා ඉන්න කට්ටිය එන්න අපි සාධනෙ පිළිගන්නවා අපි නේද අපි ගාව වෛරයක් නෑ අපි ගාව ක්‍රෝධයක් නෑ වෛරයක් ක්‍රෝධයක් නෑ එන්න අපිත් එක්ක එන්න මේවා වඳිමු අපි එකට වඳිමු අපි කෝවිලේ ගිහලා එකට වඳින්න එහෙනම් එන්න පන්සලේ ඇවිල්ලා වඳිමු අපි ඒක තමයි මට කියන්න තියෙන්නේ